ඔය දැන් අපි පෙරේද කටුවක් කරන හදලා තියෙන ඉතින් මොකද්ද වෙන්නේ? පෙරේද රටුවකින් වෙන්නේ අපි දැන් යම් කිසි රෝගියෙක් ඉන්න ලෙඩෙක් කෙනෙක් එක්ක අනිවින කොඩින හදිරුණියන් කරන්නේ මේ දේවරුන්ගෙන් නෙවෙයි. යක්කුන්ගෙන් පෙරේත යන්නේ. අමුසු බලවේග වලින් කරන්නේ. නොපවන බලවේග ගන්නවා. කටුවට. ඒකට පුරුදු වර්ග මාළු උග්‍රා දේවල් අරගෙන ගුරුකමක් කරන්න කියමු මහත්තයාට. කටුව සූදානම් කරගෙන ගුරු අහනවා මේ ගී කවුද ඉන්නේ? ඔව් මගේ සීයා ඉන්නවා. දැන් මහත්තයා සීයා වෙනවා ආච්චි වෙනවා. මේ යක්ෂ පෙරේත බලවේග වලට කතා කරලා ගත්තාම ඒගොල්ලන් එනවා කටුවට. ඊට පස්සේ ආයෙත් අහනවා ඔයා කොයි විදිහට දුන්නේ කොහොමද දුන්නේ මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් කියලා කටි විස්තර කරලා දෙනවා. විස්තර කරලා දුන්නාම මගේ ඉල්ලීම මෙන්න මේක උඹට මම මේ කියලා තියෙනවා මාස් ආහාරසු විස්තර බැලුවා හොඳට පුරුදු එක තියෙනවා බත් මාළු තියෙනවා මේක කාලා මං කියන දේ කරගෙන ඉන්න පුළුවන්. හා කියනවා. පින්මදින්ද හා කියනවා. අර ඉන්නවනේ මේ ඥාති කොන්නකල් ගිහිල්ලා දෙයක් කරපන්. දැන් කරලා වරින් හරි මෙන්න උඹට රාව මස් මාල් රාරකු බීපන් කාපන් ඉපන් උඹ මාත් එක්ක මෙහිටපන් කියන දේ අරු කරනවා වගේ හොද්දට කාලා වීලා ගීරකර බීලා රාරකු බීලා තේරම කළා යා සන්තෝෂ වෙනවා අයින් කරුවාම ඒක අයින් කරලා යනවා යන්නේ සන්තෝෂෙන් ගියේ අපි ඉතින් රෝගියාට ආරක්ෂාවක් සුරයක් දාන්න නැත්නම් නූලක් දාලා තියෙනවා දැන් ඔය ඉවරයි